ඔයාගේ ෆෝන් එකේ දැන් ඉක්මනට බැටරි බයිනවද? එහෙනම් දැන්ම මෙන්න මේ සීක්‍රට් සෙටින් එක හදාගන්න. එතකොට ඔයාගේ ඔය බැටරිය දැන් තියෙනවට වැඩිය ගොඩක් හොඳට වැඩ කරાવી. ඒ වගේම අපිව දැන්ම ෆලෝ කරගත්තොත් මම හෙට දාන වීඩියෝ එකත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකට ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට. ඩයල් පෑඩ් එකට ගිහිල්ලා මම මෙන්න මේ ටයිප් කරන කෝඩ් එක ඔයා ටයිප් කරගන්න ඕන. ඔයා ටයිප් කරගන්න ඕන තරුවයි හැෂ් 99 02 කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අන්තිමට මෙන්න මෙතන හැෂ් ලකුණ ටච් කරගන්න. ඉතින් ඒක ටච් කරපු ගමන්ම නිකම්ම මෙන්න මේ වගේ තැනකට එයි. ඉතින් මෙතන ගොඩක් දේවල් තියෙනවා. ඒවා හොබන්න යන්න එපා. මොකද සමහර දේවල් වලින් ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් වෙලා එක එක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා මම මේ කියන සෙටින් එක විතරක් හදාගන්න. ඉතින් ඔයාලට පේන ඇති පල්ලෙහා තියෙනවා low battery dump කියලා. ඒක ඉස්සරහා off කියලා තියෙනවා. ඉතින් ඔයා ඒක උඩ එකපාරට ටච් කරගන්න. එතකොට ඒක මෙන්න මේ විදිහට ඔන් වුණා. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාගේ බැටරිය පාවිච්චි කරන ප්‍රමාණය පොඩ්ඩක් අඩුවෙන් පාවිච්චි කරන එක. ඒ කියන්නේ නිකන් එෆිෂියන්සි එක වැඩි කරනවා වගේ දෙයක් තමයි මේකෙන් වෙන්නේ. ඒ හින්දා ඔයාගේ ෆෝන් එකේ බැටරිය ඔයා මෙච්චර කල් පාවිච්චි කරාට වැඩිය පොඩ්ඩක් වැඩිපුර කාලයක් පාවිච්චි කරන්න මේක ඔයාට උදව් කරනවා. ඉතින් මේ සෙටින් එක ඔන් කරාට පස්සේ ඔයාට පුළුවන් එකපාරක් බැක් වෙලා ඔයාගේ ෆෝන් එකට සාමාන්‍ය විදිහට ගිහිල්ලා පාවිච්චි කරන්න පටන් ගන්න. ඉතින් ඔයාට මේක ටික කාලයක් යද්දි මේකෙන් පොඩි වෙනසක් තේරේවි. ඉතින් එහෙනම් මං හිතනවා ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා.